මගේ නම බාරොන්. සිරිපල්ල ගහවත්ත කනත්තේ මුරකාරය කිව්වොත් මම කවුරුත් දන්නවා මහත්තයෝ. ඔයාලට කියන්න ඕනේ පුංචි කාරණාවක් තියෙනවා. දන්නවද? මේ සතියේ අපි පටන් ගන්නවා කළු කැලේ වීඩියෝ එකේ වැඩ. මං හිතනවා ඔයාලා ඒක බලන්න ඇත්තති මේ වෙනකොට මගේ මේන් channel එකේ කියලා. හැමෝම වගේ කියනවා කළු කැලේ ඇතුලේ ඉන්නවා කියලා කවුළු සිවුරක් ඇඳගත්ත හරිම අద్භූත වැඩ කරන්න පෙළඹිච්ච හාමුදුරු නමක්. සමහර විට අපිට යව හම්බෙන්නත් පුළුවන්. ගොඩක් අය නම් කියනවා එයාගේ බණවලින් වෙන්නේ අපි අනවශ්‍ය විදියට සියලු දේට තියෙන ආසාවල් අත්හැර ගන්නවලු. අපි අපේ ජීවිතේ නැති කර ගන්නවලු. හරිම මායාකාරී කියන මේ කැලෑව. තැන් තැන්වල තියෙනවලු මිනිස්සුන්ගේ නටබුන්. ඉතින් එහෙනම් මං හිතනවා ඔයාලත් එකතු වෙයි කියලා කළු කැලේ මේ කරන වීඩියෝ එක බලන්න. තාම ඒක බැලුවේ නැත්තම් දැන්ම යන්න මගේ මේන් channel එකට ෆර්ගැන්ඩෝ කියලා සර්ච් කරන්න. FERGANDO මේ විදිහට සර්ච් කරාම ඔයාලට මගේ මේන් channel එක හම්බෙනවා. ඉතින් ඇයි තවත් පරක්කු කර කර ඉන්නේ? පොඩ්ඩක් ඉන්න මේකත් අහන්න. මේ කතාව අහලම යන්නකෝ. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මතක් කරන ගමන් මං ආදරෙන් අවසර ඉල්ලනවා. මට අවසර දෙන්න මේ පැයේදීත් බාරොන් මාම වෙන්න. මහත්තයෝ, මට හවස්වරුවේ කෝල් එකක් එනවා රමේෂ් මහත්තයාගෙන්. බාරොන්, බාර ප්‍රශ්නේ අන්න මිනියක් හදිසියේ කියනවා ජයරත්න මල් ශාලාවේ. ඉක්මනට සමිතයවත් එකතු කරගෙන මිනිවලක් හරන්න. අර කොස්ගහ පැත්තෙන් හරන්නකෝ. ඒ වෙද්දිත් හවස 3:30ට විතර ඇති. අනේ මේ හදිසියේ මිනිවලවල් හරන්නේ කොහොමද? දැන් මේක හැරුවොත් අනිවාර්යෙන්ම මේ වටපිටාවේ මිනිස්සුත් දකිනවා. මොකද මේ වෙද්දිත් මලගෙදරක වැඩ වෙනවා මෙතන. කමක් නෑ. ඔන්න ඔය හොර වැඩක් නෙමෙයිනේ. රමේෂ් මහත්තයා දෙයක් කිව්වට පස්සේ බෑ කියන්නත් බෑනේ. මං සමිතයට ඊට පස්සේ ගිහින් කිව්වා මේක ගැන. අනේ මාමා මේ දැන් කපලා අනේ නෙමෙයි. දැන් ඉතින් මිනිය ගෙනාවම මෙතන උඩ තියන් අපි දෙන්න එක කන්නද බොල? ඔන්න ඔය හාරපන්. මන් දන්නවා මහත්තයෝ, මේ වෙලාවේ මේක හාරන්න කියන එක වැරදි. මොකද වල හාරන්නම ටික වෙලාවක් යනවා. ඒත් මට මේ කොල්ල එක්ක රමේෂ් මහත්තයට බයින්න බෑනේ. මගේ නෑ මහත්තයෝ ඔය වගේ 2.50 වැඩ. එකට ඉන්න ගමන් තව කෙනෙක්ට කත්තා දෙන එක නැත්තම් තව කෙනෙක්ව කපන්න වැඩ කරන එක මං ජීවිතයට කරන්නේ. සමිතයත් මට පේනවා බැන බැන මොනාදෝ මුමුණනවා. අනේ කමක් නෑ කියලා මං හිටියා. මොකද උනුත් සාධාරණයි මහත්තයෝ. මේ වෙලාවේ මිනිවලක් කපන එක තනියෙන් හරිම අමාරුයි. හරිම වෙහෙස කරයි. මං කරපු වැඩේ සමිතයට උදව්වක් කරන ඕන්න ඔහි කියලා පොඩ්ඩක් ගියා යා මිනිවල කපන හරියට කතා කරන්න. මාමා ඔන්න ඕක තියලා යන්න. මම මේක කරන්නම්. ඔබට මේ වගේ වැඩ කරන්න අමාරුයි මාමා. නෑ මට පුළුවන්. ඒත් කොල්ලෝ හැබෑවට ඇයි මේ රමේෂ් මහත්තයා අද කවදාවත් නැතුව අන්තිම මොහොතේදී මේව කියන්නේ? කුමාරේ භාගයක් දුරට අපි මේ කපාගෙන යනකොට රමේෂ් මහත්තයාව යක්ෂාවේශ වෙලා කනත්තට හරිම වේගෙන් බයික් එකේ ආවේ. බලනවක බාරොන්, මේවා මේ කලින් කියන්නේ නැතුව ජයරත්නයත් කට උඩ තියලා කියනවනේ මේවා.
එපා වෙන්නේ ඕකයි. ඒකනේ රමේෂ් මහත්තයා. මාත් මේ සුමිත් එක්ක කිව්වේ ඔන්න ඕකමයි. ඒ වෙද්දිත් මහත්තයෝ මිනී වලේ භාගයකටත් වැඩිය හාරලා අපි දෙන්න. වෙලාව ගත වෙලා ගියා. දැන් වෙලාව හවස 5ත් පහු වෙලා. අපි මිනී වල කපලා ඉවර කරලා මිනී පෙට්ටිය බාන්න පරාල කොට දෙකකුත් තියලා තිබ්බා. රමේෂ් මහත්තයා එච්චර හොඳ මනසකින් නෙමෙයි ඉන්නේ. මේ ටිකේම හරි අමුතුයි. පුංචි දේවල් වලට ලොකුවට කලබල වෙනවා. මොනා හරි කාටම හරි කරලා ඇති ඉතින්. ලේසි පහසු පුතෙක්ද මේ මිනිස්සයා. ලේසි පහසු වැඩ දානික කරන්නේ. මතකනේ මම ඕගොල්ලන්ට කියලා දෙන්නේ. මං කරපු වැඩේ මහත්තයෝ එහෙම ආවා මුරකුටිය දිහාවට. වතුර බෝතලේ ගන්න. ඒදී එතන සුමිත් කුළුවයි රමේෂ් මහත්තයයි දෙන්නම හිටියා. බලනවක බාරොන්. තාම නෑනේ. මහත්තයා මේ කෝල්ලයක් දීලා බලන්නකො පොඩ්ඩක්. දැන් එන බෑගෙන යන්නත් කිට්ටුයි. නෑ ඉන්නවකෝ. තව විනාඩි 30ක් බලමු අපි. රමේෂ් මහත්තයා එහෙම කිව්වා. මහත්තයෝ වෙලාව හවස 6:45යි. මම රමේෂ් මහත්තයාට පොඩ්ඩක් බල කරලා කිව්වා ගමු නේද දැන් කෝල් එකක්. තාම නැති වෙන්න මොන හරි කරදරයක්වත් වුණාද දන්නේ නෑනේ. හරි ඉන්නවකෝ බලන්න එහෙනම්. රමේෂ් මහත්තයා එහෙම කියලා එයාට කෝල් එක ආපු නම්බරයට ගත්තා. ඒ පැත්තෙන් ගෑනු කෙනෙක් කතා කරා. මං හිතන්නේ ඔය මහත්තයාට වැරදීමක් වෙලා. අපේ ගෙදර නම් කවුරුත් මැරිලා නෑ. නෝනා එහෙම වෙන්න බෑනේ. මට කිව්වනේ ජයරත්න මල්ශාලාවේ එම්බාම් කරපු මිනිහක් මේක. ජයරත්න මහත්තයා මගේ නම්බර් එක දීලයි මේ කතා කරන්න කියලා. වෙන්න බෑ. ඔයාට හොඳටම ෂුවර්ද මේ නම්බර් එක කියලා? ඔව් නෝනා මේ නම්බරේ තමයි. නෑ මෙහෙනම් වෙන්න බෑ. අනෙක ආයි ගන්න එපා හලෝ. මේ මලගයක් ගන්න අහන්නේ. මේවා විහිළුවට කරනවා නම් දැන් කරුණා කරලා නවත්තන්න. එහෙම කියලා ඒ පැත්තෙන් කෝල් එක කට් වුණා. අපි හැමෝම මූණෙන් මූණ බලාගත්තා. රමේෂ් මහත්තයාට ওই නම්බරෙන් තමයි කෝල් එක ඇවිල්ලා තියෙන්නේ. ඒ ගෙදර මලගයක් වෙලා තියෙනවා. කනත්තට දැනුම් දෙන්න බැරි වුණා. හදිස්සියේ මිනී වලක් කපා ගන්න ඕනි කියලා. තව ගෙදරින්ම කියලා තියෙනවලු ජයරත්න මහත්තයා නම්බරේ දුන්නේ කියනත් කියලා. ඒත් දැන් මෙහෙම කියනවනේ. මොකද්ද මේ හතර බීරි කතාව? මෙහෙම වෙන්න විදියක් නෑනේ. අපි හැමෝම කරපු වැඩේ වල තියෙන විදියට තියලා හෙට වහනවා කියලා හැමෝම විසිරි කියා. මං ඉතින් කනත්තේ මුරකුටියට ආව හැම. මහත්තයෝ හරියටම රෑ 8ට වගේ එන හයියෙන් හෝන් එකක් ගන්න සද්දයක් ආවා. මං ඒත් බැලුවා මේ අවේලාවේ කවුද කියලා. එළියට බහැලා ගේට්ටුව පැත්තට යනකොට තමයි දැක්කේ කිසිම වාහනයක් තිබ්බේ නැහැ එතන. ඒත් මහත්තයෝ මේ දැන් ආයිත් හෝන් එක ගැහුවානේ. මං කරපු වැඩේ හිමින් සැරේ ගේට්ටුව ඇරියා. කවුද බලන්න. මහත්තයෝ විශ්වාස කරන්න මං බාගෙට ඇරපු ගේට්ටුව හරියට නිකන් මොකක් හරි එක වැදිලා ඇරෙනවා වගේ සම්පූර්ණයෙන් මැරුණා. මං ඒක ඇරනවත් එක්ක පැත්තකට පැන්නා. මේ මොන මල සමයමක්ද මේ වෙන්න යන්නේ? දෙයනේ මට ඒකත් එක්ක ඇහෙනවා ලොකු විශාල සෙනගක් අඬාගෙන වගේ යනවා කනත් ඇතුළට. මම මහත්තයෝ අතේ තියෙන වෙලාව බැලුවා. දෙයනේ වෙලාව නම් එච්චර හොඳ නැහැ. මහසෝන් හෝරාවට තිබ්බේ තව විනාඩි කිහිපයයි.
හායි ගාලා ඇරිච්ච කනත්ති ගේට්ටුව දිහාවත් මම බලන්නේ නැතුව ගියා කනත්ති මුර කුටිය ඇතුළට. මොනවද මහත්තයෝ මේ වෙන්නේ? මට එකපාරට ඒත් එක්කම තමයි කෝල්ලයක් ආවේ රමේෂ් මහත්තයාගෙන්. හෙලෝ බාරොන් අයිසේ මට දැන් ටිකකට කලින් මතක් වුණේ අද අපිට හවස වුණා වගේ සිද්ධියක් මට මීට අවුරුද්දකට කලිනුත් වුණානේ. ඒ දවසේ හිටිය මුරකාරය කිව්වා මොකද්ද මන්ද ලොකු අඬන සද්දයක් ඇහුණා කියලා. ඒ දවස්වල අපි අර මිනිවල කපු පැත්තෙන් කොයි එකටත් කියලා තමුසේ අද ඇතුලේ ඇවිදින්න නොයා ඉඳපන්. මං හිතන්නේ මේ සම්පූර්ණ කරගන්න බැරි වෙච්ච භූමිදානයක ප්‍රශ්නයක්ද කොහෙද? ඔයා මේක බලන එක හරිම ස්පෙෂල් දෙයක්. ඔයා දන්නේ නෑ you are already part of this journey. මේක නිකන් වීඩියෝ එකක් නෙවෙයි. මේක අඳුරු කුතුහලයෙන් පිරුණු real experience එකක්. subscribe කරන්න next episode එකෙන් හම්බෙමු.